ඔයාගේ TikTok account එකේ profile views පෙන්වන්නේ නැත්තේ ඇයි? ඉතින් මේක ගොඩක්ම දෙනෙක් අහන ප්‍රශ්නයක් මගෙන් TikTok එකේ එහෙම දවසට අනිවාර්යෙන් දෙක තුනක්වත් අහනවා. ඉතින් කට්ටියම සෙට් වෙලා ඉන්න වීඩියෝ යන්න කලින් කට්ටියම subscribe කරලා වීඩියෝ ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ යාළුවන්ට ෂෙයා කරන්න. එහෙනම් guys අපි වීඩියෝ එකට යමු. ඉතින් guys ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මගේ මේ account එකේ TikTok profile views කියන option එක වැඩ කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඉරි කෑලි තුන එහා පැත්තේ වම් පැත්තේ profile views icon එකේ මෙතන profile views මගේ profile එකේ බලපු කට්ටිය බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ කිසි ප්‍රශ්නයක් නෑ මේක වැඩ කරනවා. වෙනකොට ගොඩක් කට්ටියගේ මෙන්න මෙතන තරුවක් තමයි ඇත්තේ. මං ඒක පෙන්නන්නම්. ඉතින් මගේ අනිත් account එකට මං යනවා දැන්. ඉතින් මේක තමයි මගේ මං සාමාන්‍යයෙන් මේකේ තමයි වීඩියෝස් අප්ලෝඩ් කරන්නේ. අරක බෑකප් එකට තියාගත්ත account එකක්. ඉතින් බලා ගන්න පුළුවන්. ඉතින් කට්ටිය මේ account එක follow කරලා තියාගන්න අමතක කරන්න එපා. මේ ගොඩක් වැදගත් දේවල් මං දානවා. ඉතින් ගොඩක් වීඩියෝස් මං මේක දාලා තියෙනවා. ඉතින් ඔයාගේ අනිවාර්යෙන් පේන්න ඇති මෙන්න මේ වගේ තරුවක් තමයි පේන්න නැත්තේ. ඉතින් ඒකට හේතුව දැන් මං කියන්නම්. ඒක හදාගන්නේ කොහොමද කියලාත් මං කියන්නම්. බලමු මොකද්ද කරන්න ඕන කියලා මේකට. ඉතින් ඔයාගේ මේ වගේ තරුවක් පෙන්වනවා නම් ඒකට ඇත්තම හේතුව තමයි ඔයාගේ account එක වයස අවුරුදු 16 ට වඩා අඩු නම්. ඒ කියන්නේ දැන් ඔයාගේ බර්ත්ඩේ එක හදලා TikTok එකේ මේක පරීක්ෂා කරලා බලනවා. ඉතින් ඒකත් එක්ක ඔයාගේ account එක වයස අවුරුදු 16 ට වඩා අඩු නම් TikTok විසින් මේ ඔප්ෂන් එක ඔයාගෙන් අයින් කරලා දානවා. එහෙම නැත්නම් ඔයාගේ account එක followers 5000ට වඩා වැඩි නම්, followers 5000ට වඩා වැඩි නම්, 5000 හෝ 5000ට වඩා වැඩි නම් ඔයාගේ account එකේ අනිවාර්යයෙන්ම මේ ඔප්ෂන් එක නැතුව ඇති. ඉතින් මේ එක බලන හැමෝගෙම අනිවාර්යයෙන් මං හිතනවා මේ දෙකෙන් එකක් අනිවාර්යයෙන්ම වෙලා ඇති. එක්ක 5000ට වඩා වැඩි ඇති, නැත්නම් වයස අවුරුදු 16ට වඩා අඩු ඇති ඔයාගේ account එක හදලා තියෙනවා. ඉතින් ඇත්තටම කිව්වොත් අපිට මේක ආයෙත් හදාගන්න බෑ. ඉතින් මේ හැමෝටම මේක තියෙන ප්‍රශ්නයක්, කාටවත් මේක ගන්න බෑ. ඉතින් ෆලෝවර්ස් ලක්ෂය මිලියන හිටියත් ඇත්තටම කිව්වොත් අපිට මේක හදාගන්න බෑ. ඉතින් මේක TikTok එකේ විසින්ම තමයි අයින් කරලා දාන්නේ. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් මගේ account එකේත් අපිට මේක හදාගන්න බෑ. ඉතින් guys ඔයා දන්න දෙයක් දැනගත්තා නම් වීඩියෝ ලයික් එකක් දාන්න, follow කරන්නත් අමතක කරන්න එපා. කට්ටියම subscribe කරන්න. ඉතින් එහෙනම් guys see you.